ආයිබෝවන් දරුවනේ සුබ දවසක් වේවා. අද මම ඔයගලන්ට අන්තිම සංදි පාඩමක් අරගෙන ඉන්නේ. අපි මේක ඉස්සෙල්ලා ස්වර මූලික කරගත්ත සංදි හතරක් ඉගෙන ගත්තා. ඔයගලන්ට මතක ඇති ඒකේ වීඩියෝ හතර මම දාලා තියෙනවා. පූර්වස්වර ලෝප සංදිය, පරස්වර ලෝප සංදිය, ස්වර සංදිය සහ ස්වරාදේශ සංදිය. ඒ හතරම පුතේ ස්වර මූලික කරගත්ත සංදි. අද උගන්වන්න යන්නේ ව්‍යංජන මූලික කරගත්ත සංදි. ඔයගලන්ට කියා දීලා තියෙනවා ව්‍යංජන කියන්නේ ඒකට සමාන පද ගතකුරු කියලාත් කියනවා, ගාත්‍රාක්ෂර කියලාත් කියනවා. සරලම ගත්තොත් හල් අකුරක් කියලාත් කියන්න පුළුවන්. හල් අකුරක් මූලික කරගත්ත සංදි තමයි අද ඉගෙන ගන්නෙ. ඒකට පළවෙනි එක ගාත්‍රාදේශ සංදිය. ගාත්‍රාදේශ සංදිය. දැන් ඔන්න ගාත්‍රාදේශ සංදිය කියන එකේ තේරුම මම කියා දෙන්නයි හදන්නේ. මේකේ අදහස මොකද්ද මේ ගාත්‍රාදේශ කියලා කියන්නේ කියලා. ගාත්‍රාදේශ කියන්නේ පුතේ ගාත්‍රාව කියන්නේ ව්‍යංජනය. ව්‍යංජනය. ආදේශ කියන්නේ එකක් වෙනුවට වෙන එකක් පාවිච්චි කිරීම කියලා කියා දීලා තියෙනවා. ගාත්‍රාවක් වෙනුවට වෙනත් ගාත්‍රාක්ෂරයක් ආදේශ කිරීම. ඒ කියන්නේ ව්‍යංජනයක් වෙනුවට වෙන ව්‍යංජනයක් ආදේශ කිරීම තමයි මේ සංදියේදී කරන්නේ. දැන් බලන්න මෙතන මම ලියලා තියෙන වචනයක් සිත් කරු කියලා. දැන් බලන්න මෙතන තියෙන කයන්න. ඒක හොඳට කල්පනාවට ගන්න. මෙතන තියෙන කයන්න. ඊළඟට මම ලියලා තියෙනවා දව කල් කියලා. මෙතන තියෙන කයන්න. ගිනි කම් කියලා ලියලා තියෙනවා. මෙතන තියෙන කයන්න. ඒ ගත්තේ එකම වර්ගයකට එන පද තුනක් වුණාට ওই පද තුන පුතේ ඔයගලන්ට ගාත්‍රාදේශ කරනකොට පද තුනට එකම ව්‍යංජනේ නෙමෙයි ආදේශ වෙන්නේ, ව්‍යංජන තුනක් තමයි ආදේශ වෙන්නේ. ඒක හොඳට හොඳට බලන්න උවමනාවෙන්. දැන් මේ සිත්කරු කියන වචනේ අපි සංදි කරනවා. සංදි කරනකොට මේක සංදි වෙන්නේ සිත් නෑ. අපි පළමුව මෙහෙම කරමු. අපි ඉස්සෙල්ලා මේ සිත්කරු එකේ තියෙන මේ කයන්න හැදිච්ච හැටි බලාගෙන ඉමු. සිත් කියන වචනේ හිමම තියෙනවා. සිත් මේ කා හැදුනේ උගල දන්නවා අල්කයන්න කියන ව්‍යංජනයේට අයන්නක් ඇවිල්ලා සිත් කා ඔන්න කා සිත් කා රු සිත් කරු දැන් සංදි වෙන්නේ පුතේ ඔයගොල්ලෝ දන්නවා ඉගෙනගෙන තියෙනවා අහලා තියෙනවා. ඔක සංදි වෙන්නේ සිත් වරු කියලා. සිත් වරු කියලා. එතකොට සිත් වරු කියනකොට බලන්න මේ අල්කයන්න කියන එක ලොප් වෙනවා ඉවත් වෙනවා. අල්කයන්න මේ ලොප් වෙලා ඉවත් වෙලා ඒ වෙනුවට අල් වයන්නක් එනවා. අල් වයන්නක් කියලා ඕන්දෙන් වා සිත්වා රු උනා. ඔන්න දැන් බලන්න ඔයගොල්ලෝ මොකද උනේ ගාත්‍රාදේශ සංදියේදී තිබිච්ච ගාත්‍රාවක් ඉවත් වෙලා තිබිච්ච ගාත්‍රාවක් එතනින් ඉවත් වෙලා නැත්නම් ලොප් වෙලා වෙන ගාත්‍රාවක් ආදේශ වෙලා තියෙනවා. මේක තමයි ගාත්‍රාදේශ සංදිය කියන්නේ. දැන් මෙතෙන්දි මතක තියාගන්න ඕනේ එක තමයි මොකද්ද මේ සිත්කරු කියන වචනේ සිත්වරු වෙනකොට ආදේශ වන ව්‍යංජනේ අල්වා යන්නේ. ආදේශ වන ව්‍යංජනේ අල්වා යන්නේ. එතකොට ඕගොල්ලෝ දන්නවා අල්කයන්න කියන ව්‍යංජනේ වෙනුවට අල්වා යන්නත් ආදේශ වෙනවා. සිත්කරු කියන වචනේ සිත්වරුනේ හිමයි. ඔන්න බලන්න දැන් දෙවෙනි වචනේ මම ලියලා තියෙනවා දව කල් කියන වචනේ. දව කල්. දව කල් කියන්නේ මොකද්ද කියලා තේරුම ඉතින් ඔයගොල්ලෝ දන්නවා. දව කියන්නේ දවල්, කල් කියන්නේ කාලය. දව කල්. ඒකත් අපි මේ කයන්න තියෙන ස්වර ව්‍යංජන වෙන් කරගෙන ඉමු. දව කා කියනකොට අල් කයන්නයි අයන්නයි කා ලි. ඔන්න බලන්න දව කල්. දැන් මෙතන තියෙන මේ බලන්න අල් කයන්න හැයයන්නයි හැදිච්ච හැටි අල් කයන්න අයන්නයි තමයි කයන්නේ. දැන් මෙතෙන්දි අල් වයන්න ආදේශ වුණාට මෙතෙන්දි වයන්න එහෙම නෙමෙයි ආදේශ වෙන්නේ. අපි මේක කියන්නේ දව හල් කියලා. දව හල් කියලා අපි කියන්නේ. දව හ කියන අකුර හැදෙන්නේ අල් හයන්නට අයන්නක් එකතු වෙලා. ඔන්න බලන්න එතකොට හ හැදිච්ච හැටි. දැන් අපි කියන්නේ දව හල් කියලා.
ලිව්වොත් එහෙම ආයි පහු දව හා ල්. එතකොට ඔයගලන්ට පේනවා මේ බලන්න මෙතන මේ අල්කයන් වෙනුවට අල් වයන් ආවා. මෙතන මේ අල්කයන් වෙනුවට මේ අල් හයන් ආවා. අල් හයන් ආවා. ලොප් වෙලා තිබිච්ච අල්කයන් ලොප් වෙනවා. තිබිච්ච අල්කයන් ලොප් වෙනවා ඉවත් වෙනවා. ඉවත් වෙලා ඒ වෙනුවට අල් හයන්ක් ආදේශ වෙනවා. ඔන්න බලන්න ඒ වගේ තව වචනයක් තියෙනවා මෙතන මම ලියලා. තුන්වෙනි වචනේ. ගිනිකම්. දැන් බලන්න ඔය ගිනිකම් ඒකෙත් අපි අල්කයන් වෙන් කර ගන්නවා ඉස්සෙල්ලා. ව්‍යංජනේ එකට කියන්නේ. ව්‍යංජනේ අපි වෙන් කර ගන්නවා. ව්‍යංජනේ වෙන් කර ගන්නවා. ගිනි ඔන්න බලන්න ව්‍යංජනේ වෙන් කරගත්තා. ඒකෙත් ව්‍යංජනේ අල්කයන් තමයි එන්නේ. දැන් පළවෙනි එකෙත් අල්කයන් ව්‍යංජනේ ආවා. ඒ වෙනුවට අල් වයන් ආදේශ වුණා. දෙවෙනි එකෙත් අල්කයන් ව්‍යංජනේ ආවා. ඒ වෙනුවට අල් හයන් ආදේශ වුණා. දැන් මෙතන ආදේශ වෙන්නේ වෙන අකුරක් ගිනිකම් කියන එක අපි කියන්නේ ගිනි යම් කියලා. එතකොට අර අල්කයන් වෙනුවට අපි ගන්නේ අල් යන්නේ. මේ බලන්න අල්කයන් වෙනුවට අල් යන්නයි අපි දැන් ගන්න. එතකොට ඒක තමයි ලියවෙන්නේ ගිනි යම් කියලා. මෙහෙම ගිනි යම්. එතකොට ඔයගොල්ලන්ට හොඳට මතක තියාගන්න එකක් තියෙනවා. ගාත්‍රාදේශ සංධියේදී අල්කයන් වෙනුවට ආදේශ වෙන ව්‍යංජන තුනක් තියෙනවා. මම මේ ව්‍යංජන තුන නැවත ලියලා පෙන්නනවා. පළවෙනි එක තමයි අල් වයන්න, දෙවෙනි එක තමයි අල් හයන්න, තුන්වෙනි එක තමයි අල් යයන්න. මේ නිදසුන් තුනෙන් ඕගොල්ලන්ට ඒක පැහැදිලි කරගන්න පුළුවන්. එතකොට ඕක ගාත්‍රාදේශ සංධියේ එක පියවරක්. තව පොඩි එකක් තියෙනවා කියා දෙන්න. ඔන්න බලන්න ඒක මොකක්ද කියලා ගත්තොත් දැන් පුතේ මම දැන් කියන්නේ ඕගොල්ලන්ට අල් දයන්න වෙනුවට අල් තයන්න ආදේශ වෙන තැනක් තමයි ගාත්‍රාදේශ සංධිය. අල් දයන්න වෙනුවට අල් තයන්න ආදේශ වෙන වෙලාව. දැන් මේක වෙන්නේ අර ඉස්සෙල්ලා උගන්වපු වචනවල වගේ පරපදේ මුල ව්‍යංජනේ නෙමෙයි. මෙතන වෙන්නේ පෙර පදේ අග ව්‍යංජනේ. දැන් බලන්න ඕගොල්ලෝ දන්නවා අහලා තියෙනවා රත්ගම කියලා ගමක් තියෙනවා. අහලා තියෙනවා රත්ගම කියලා ගමක් තියෙනවා. අපි ඔක කියන්නේ පුතේ විසන්ධි කරන්නේ රත්ගම. රත්ගම අපි කියන්නේ ඔක විසන්ධි කරන්නේ රත්ගම කියලා. රත්ගම. රත්ගම. බලන්න මේක සංධි වෙනකොට මේකට රත්ගම රත්ගම කියලායි කියන්නේ. රත්ගම කියලායි කියන්නේ. ඒතර ඔයගලන්ට පේනවා බලන්න අල් දයන්න වෙනුවට යම් කිසි අවස්ථාවක අල් තයන්න යෙදෙන වෙලාවල් තියෙනවා. මේක වෙන්නේ පෙරපදයේ අග තියෙන ව්‍යංජනයට. ගාත්‍රාව කියන එක පෙරපදයේ අග තිබුණත් පසුපදයේ මුල තිබුණත් ආදේශ වෙන හැටි ඔයගලන්ට දැන් තේරෙයි. මුල එකේ මුල මං කරපු නිදර්ශන තුනේම පසුපදයේ මුල තිබිච්ච ගාත්‍රාවයි ආදේශ වුණේ. දැන් මං කරන වචනවල පෙනේ ඔයගලන්ට මුල පදයේ අග තියෙන කියන්නේ පෙර පදයේ අග තියෙන ව්‍යංජනයයි ආදේශ වෙලා තියෙන්නේ. රත්ගම විසන්ධි කළ පදේ රත්ගම කියලා අපි ලියනවා. එතකොට බලන්න තව එකක් අල් සයන්න වෙනුවට අල් නයන්නේ නැහැටි. දෙවෙනි නිදසුන. ඉතින් දෙවෙනි නිදසුන අල් සයන් වෙනුවට එන හැටි. මම පහ දානවා. මුල 1 2 3ක් කළා. මෙතන 4යි 5. අල් සයන්න වෙනුවට අල් නයන්න ආදේශ වෙන හැටි බලන්න. දැන් අපේ පංචශීලය කියලා එකක් තියෙනවා. පංචශීලයේ පස්සිල් ඒක අපි විසන්ධි කරන්නේ පස්සිල් කියලා අපි විසන්ධි කරන්නේ පස්සිල් කියලා. ඕම් බලන්න දැන්
අපි විසන්ධි කරන්නේ පස්සිල් කියලා. පස්සිල්. මොකද අපි පන්සිල් කියලා කිව්වට අපි විසන්ධි කරන්නේ පස්සිල්. හැබැයි අපිට දිව කියන්නේ උච්චාරණය කරන්නේ මේක පන්සිල් කියලා. එතකොට ඔයගලන්ට පේනවා මේ උඩ ලියපු අල්සා යන්න වෙනුවට අල්න යන්න ආපු හැටි. අල්සා යන්න වෙනුවට අල්න යන්න ආපු හැටි. පස්සිල් පන්සිල් බවට පත් වුණා. ඒකත් අයිති වෙන්නේ ගාත්‍රා දේශ සංධියට. ඒකත් අයිති වෙන්නේ ගාත්‍රා දේශ සංධියට. ඒක මතක තියාගන්න. පන්සිල්. තවත් වැදගත් එකක් තමයි, තව ගොඩක් වැදගත් එකක් තමයි අල්ම යන්න වෙනුවට බිඳුව ආදේශ වෙන තැන. ඔන්න බලන්න අපි නිදසුනකට ගන්නතොත් අල්ම යන්න වෙනුවට බිඳුව ආදේශ වෙනවා. අල්ම යන්න වෙනුවට බිඳුව ආදේශ වෙනවා. දැන් අපි කියනවා ගම් ගොඩ. ගම් කියන්නේ ගම්මාන ගොඩක් තියෙනවා. අපි කියනවා ගම් ගොඩ. ගම්මාන ගොඩක් තියෙනවා. ගම් ගොඩ. නමුත් අපි ඔබ කියනකොට අපි ගම් ගොඩ නෙමෙයි කියන්නේ, අපි කියන්නේ ගම් ගොඩ. එතකොට ඔයගලන්ට පේනවා බලන්න මේ අල්ම යන්න වෙනුවට බිඳුව ආදේශ වෙලා තියෙනවා. එතකොට දැන් නිදසුන් පහක් මගින් මම ගාත්‍රා දේශ සංධිය ඔයගලන්ට පැහැදිලි කළා. ඔතන තියෙනවා. එතකොට දැන් ඔයගොල්ලෝ සරලව මතක තියාගන්න ගාත්‍රා දේශ සංධිය කියන එක මේ විසන්ධි කළාම මේ එකතු කිරීමේ ලකුණට මුල පදෙත් සමහර වෙලාවට මුල අකුර හල් අකුර ඉවත් වෙලා වෙන අකුරක් වෙන්න පුළුවන්. වෙනත් වෙලාවට මේ පසු පදේ තියෙන හල් අකුර ඉවත් වෙලා වෙන අකුරක් එන්නත් පුළුවන්. හල් අකුරක් වෙනුවට හල් අකුරක් පැමිණීම තමයි ගාත්‍රා දේශ සංධිය කියන්නේ. මං හිතනවා ඔයගලන්ට තේරෙන්න ඇති කියලා. මොකක් හරි ඔයගලන්ට මේ පද විසන්ධි කර ගැනීමේ ගැටලුවක් එහෙම ඇති වුණොත් කොහොමද මේ පදේ විසන්ධි කරන්නේ? ඒවා ගැටලුවක් ඇති වුණොත් කමෙන්ට් එකක් දාන්න. එතකොට අපිට පුළුවන් ඒ සම්බන්ධයෙන් තව ලින්ක් එකක් දාන්න. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. එතකොට අද පාඩම මම මෙතනින් නවත්තන්න හිතාගෙන ඉන්නවා. ඔයගලන්ට බොහොම ස්තුතියි. සුබ දවසක්.